අයබෝවන් ඔබ මේ රැඳී ඉන්නේ සිනමා ඉන්වෙස්ටිං YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ජීවිතේ එක දෙයකට ફોකස් කිරීමේ වැදගත්කම සම්බන්ධයෙන්. ඉතින් වොරන් බෆට් සැරයක් කියලා තියෙනවා. ඔයාට ජීවිතේ ටාගට්ස් 20ක් තියෙනවා නම් ඒ 20න් 19ක් කපා හැරලා එක ටාගට් එකක් වෙනුවෙන් විතරක් වැඩ කරන්න කියලා. මොකද අපි මේ ජීවිත කාලය ඇතුළත ඇත්තටම ජීවත් වෙන්නේ අවුරුදු 70ක් 80ක් වගේ පොඩි කාලයක්. ඉතින් ඔය කාලය ඇතුළත අපි කොහොමද ගොඩක් දේවල් වලට අපේ අවධානය යොමු වුණොත් එහෙම අපිට එක දෙයක්වත් ජීවිතේ ඇචීව් කරගන්න බැරි වෙනවා. දැනුම වුණත් එහෙමයි. දැන් ඔයා හිතන්න ඔයා දැනුම ඔයාගේ ඔළුවට ගබඩා කරගන්න අවශ්‍ය වෙන්නේ ඔයා ඒ දැනුම පාවිච්චි කරනවා නම් පමණයි. සමහර කෙනෙක්ට ආගිව් කරන්න පුළුවන් knowledge is power කියලා. නමුත් knowledge is power වෙන්නේ ඔයා ඒ දැනුම පාවිච්චි කරනවා නම් පමණයි. ඔයාට පාවිච්චි කරන්න බැරි knowledge එකක් ඔයාගේ ඔළුව ඇතුලේ ගබඩා කරගෙන තේරුමක් නැහැ. කාට හරි කෙනෙක්ට ආගිව් කරන්න පුළුවන්. මම මගේ knowledge එක පාවිච්චි කරන්නේ. මම මගේ knowledge එක store කරලා තියෙන්නේ. ඒක hard disk එකක information ගබඩා කරලා තියෙනවා වගේ කියලා. මම hard disk එකේ purpose එකෙන් තමයි මගේ ඔළුව පාවිච්චි කරන්නේ කියලා. නමුත් ඔයා කල්පනා කරලා බලන්න. ඒකට දැන් වෙනකොට ලෝකයේ servers ගොඩක් තියෙනවා. Google එක තියෙනවා. ඔයාට ඕනම දෙයක් එක මිනිත්තුවකින් ඔයාට පුළුවන් search කරලා ඔයාගේ ඇස් ඉස්සරහටම ගන්න. ඉතින් ඔයාට මේ දැනුම කියන දේ එහෙම ඔයාට අනවශ්‍ය දැනුම ඔයාගේ ඔළුවට ගබඩා කර ගැනීමෙන් වෙන්නේ ඔයාට අවශ්‍ය දැනුම ටිකවත් ඔයාගේ ඔළුවට දාගන්න ඉඩක් නැති එක. මේක සැරයක් ෂර්ලොක් හෝම්ස් පවා කියලා තියෙනවා. සැරයක් දොස්තර වොට්සන් අහනකොට ෂර්ලොක් හෝම්ස්ගේ ඔයා දන්නවද මේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝක කීයක් තියෙනවද? ෂර්ලොක් හෝම්ස් කියනවා ඒක මගේ බිස්නස් එකක් නෙමෙයි. මට මේ අනවශ්‍ය දේවල් වලින් මගේ ඔළුව පුරව ගන්න ටයිම් එකක් නැහැ කියලා. ඉතින් ඒක බොහොම වැදගත් කතාවක්. මම මේ කතාවෙන් මගේ ජීවිතේට ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒ හරහා මගේ ජීවිතයේ සාර්ථකත්වයට ගොඩක් දේවල් කරගත්තා. මොකද මම ફોකස් වෙලා ඉන්නේ එක අරමුණකට විතරයි. මොකද ඔයා පාවිච්චි කරන්නේ නැති knowledge එකක් ඔයාගේ ඔළුව ඇතුලේ දාගෙන ඉඳලා තේරුමක් නැහැ. දැන් කෙනෙක් සමහර විට අපේ previous video එකක් බලලා කියන්න පුළුවන්. එහෙනම් රොකට් යවන එක වැඩක් නැද්ද? නෑ, රොකට් යවන එක වැඩක් තියෙනවා. රොකට් යවන මිනිස්සෙක්ට. හැබැයි ඉන්වෙස්ට්මන්ට් ටාගට් එකක ඉන්න මිනිස්සෙක්ට රොකට් යවන එකකින් වැඩක් නැහැ. ඒතර ඒක ජීවිතේට පාවිච්චි කරන්නේ නැති දැනුමක් ඔයාගේ ඔළුව ඇතුලේ රඳවගෙන ඉන්න එක තේරුමක් නැහැ. ඉතින් ඊළඟට තව කෙනෙක්ට ආගිව් කරන්න පුළුවන්. එහෙමනම් වෙන මොනවා හරි විෂයක්. අපි කියමු මෙඩිසින් වෙන්න පුළුවන්, ලෝ වෙන්න පුළුවන්. ඒ දේවල් අදාළ වෙන්නේ තමන් ඒ දේ ඇතුලේ නිරත වෙනවා නම් පමණයි. නිරත නොවෙනවා නම් ඒ වගේ knowledge එකක් ඔයාගේ ඔළුව ඇතුලේ ගබඩා කරගෙන තේරුමක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි පොඩ්ඩක් අපේ තියෙන මේ ආයතනයේ පොඩි අප්ඩේට්ස් ටිකක් කරා. ඉතින් ඔයාලට ඉස්සරහට බලාපොරොත්තු වෙන මේ වගේ වීඩියෝ අරන් එන්න. දිගටම subscribe කරලා ඉන්න. ඉතින් මේක මේ ටෙස්ට් කරන්න දාපු වීඩියෝ එකක්. ඉතින් ඒක නිසා ඉස්සරහට ඇදලා ඉන්න අපි මේ විදිහට කරනවා. ඉතින් මේ විදිහට කරන්න යම්කිසි මහන්සියක් දරන්න වෙනවා. මොකද ෆයිල් සයිස් ගොඩක් වැඩි, process යන time එක වැඩි. අර අපි දාන වීඩියෝ ප්‍රමාණයත් එක්ක අපිට quality එක වැඩි කරලා කරන්න අමාරු එකක් තියෙනවා. તો equipment ඔක්කොම තියෙනවා. පොඩි දැනුමේ යම් කිසි අඩුපාඩු ටිකක් තියෙනවා කොහොමද මේක හැන්ඩල් කරගන්නේ කියලා. මොකද මම මේ ස්ටුඩියෝ එකක් කරපු මිනිහෙක් නෙමෙයි. නමුත් අපිට අපේ ගාව equipment සේරම තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ පොඩි දැනුමේ අඩුපාඩුවක් සහ කාල වේලාවේ මතිපාඩුවක් තමයි තියෙන්නේ. නමුත් ඔයා අනිවාර්යයෙන්ම කොටස් වල ආයෝජන, ක්‍රිප්ටෝකරන්සි ආයෝජන, ඩ්‍රොප් ෂිපින් වගේ දේවල් ගැන දැඩි ලෙස උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ channel එකත් එක්ක ඒ කියන්නේ සිනමා ඉන්වෙස්ටිං එකක් එක්ක subscribe කරලා රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා.